අයිබෝන් යාළුවනේ ඔයගොල්ලෝ මේක තුලා ඉන්නේ self power YouTube channel එකෙන් තවත් PC build එකක් එක්ක. ඉතින් අද කරන්න යන්නේ low budget පුළුවන් තරම් අඩු කරලා හදන්න පුළුවන් සුපිරි i3 system එකක්. අද මම ඔයගොල්ලන් වෙනුවෙන් හදාගෙන ආවිලා තියෙනවා. ඉතින් මේ මැෂින් එකේ ප්ලේ කරන්න පුළුවන් සුපිරිම ගේමින් කරන්න පුළුවන්. ඒ කියන්නේ පාරන ගේම්ස් හොඳට ප්ලේ කරන්න පුළුවන්. PC එක තමයි අද මම ඔයගොල්ලන්ට බිල්ඩ් කරලා අරගෙන ආවිලා තියෙන්නේ. ඉතින් මේක රුපියල් 15000කට හදාගන්න පුළුවන් සුපිරි i3 සිස්ටම් එකක්. 15100කට වගේ හදාගන්න පුළුවන් සුපිරිම PC එකක් මේක. ඉතින් මේක කරන්නේ ගොඩක් මුදල් නැති, ඒ කියන්නේ සල්ලි නැති. හැබැයි PC එක හදාගන්න ආස කවුරුත් ආසයිනේ ගේම් ගන්න ආස නැති අය නැහැනේ. මේ පුළුවන් තරම් අඩු කරලා i3 මැෂින් එකක් හදලා ගේම්ස් ටිකක් හොඳ ගේම්ස් ටිකක් පරණ ගේම්ස් ටිකක් ගහන්න පුළුවන් PC එකක් අද මම ඔයගලන්ට ගෙනල්ලා තියෙනවා. ඉතින් ඒකේ පාර්ට්ස් මොනවද කියලා දැන් අපි බලන්න යා. වීඩියෝ යන්න කලින් පල්ලෙහා තියෙන උඩට subscribe button එක click කරලා ඉන්න. ඊට පස්සේ bell icon එක click කරලා ඉන්න. ඊට පස්සේ මේ වගේ PC build සහ game play ඔයා ගාවටම ගෙන ගැනීමේ හැකියාව තියෙනවා. අපි එන යමු boys පාර්ට්ස් ටික බලන්න. ඉතින් මම මුලින්ම ඔයගලන්ට මගේ එකේ process එක මම පෙන්නලා ඉන්නම්. මම process එක විදිහට දවල්කරේ Intel i3 first generation processor එකක්. ඉතින් මේක ගොඩක් powerful processor එකක්, first gen processor එකක්. ඉතින් මේවා ඇත්තන core to core and ඒවට වඩා ගොඩක් speed processors මේ i3 ඒවා. මේක මම හිතන්නේ 2010 වගේ තමයි මේ processor එක මම හිතන්නේ ඉක්ුත් උනේ. ඉතින් පරණ වුණාට තාම මේකෙන් වැඩක් ගන්න පුළුවන් මේ processor එකේ. මේක ගොඩක් පරණ වුණා කියලා අපිට පැත්තකට දාලා තියන්න බෑ. අතරම ගොඩක් හොඳ processor එකක් කියලා මට කියන්න පුළුවන් i3 මේ first gen processor එක. ඉතින් මේක ගොඩක් හොඳ cache එකක්, ඒ වගේම 4MB cache එකක් එනවා මේ processor එකේ. ඒකට cores දෙකක් සහ threads හතරක් විදිහට මේ processor එක ක්‍රියා කරනවා. ඒ කියන්නේ hyper threading එක 4 threads හතරක් විදිහට මේ processor එක ක්‍රියා කරනවා. හරිද යාළුවනේ? ඉතින් තව මේ processor එකේ අපි base frequency එක ගත්තාම මේක 3.4 GHz වගේ base frequency එකක් තියෙද්දි 3.2 වගේ boost frequency එකක් මේ processor එකේ අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් මේක ගැන කතා කරද්දී තව අපිට කතා කරන්න පුළුවන් මේ processor එක ගොඩක් තාම බැහැරව නැති. ඒ කියන්නේ තාම ඕන ගේම් එකක් මේකේ ගහන්න පුළුවන්. මේ processor එක ඕන ගේම් එකක් අලුත් නම් ගේම් බැරුව ඇති. මම හරියට මේක දන්නේ නැහැ. ඉතින් මේකේ පාරන ගේම් නම් මේක අනිවාර්යෙන් ගහන්න පුළුවන්. ඒක මට ෂුවර්. Black Ops 3 වගේ ගේම් එකක් වුණත් මේ processor එකේ run කරගන්න පුළුවන්. ඒ වගේම Witcher 3 වගේ ගේම්ස් මේ processor එකේ play කරගැනීමේ හැකියාව තියෙනවා ඔයගලන්ට. ඉතින් අපි මේක motherboard එක මම තෝරගත්තා මේ buy Korea shop එකෙන් H55 motherboard එක තමයි අපේ first generation processor එකට match වෙන්නේ. ඒ කියන්නේ ගැලපෙන්නේ. මේක රුපියල් 4200ක් වගේ මුදලක් වෙනවා මේ motherboard එක. එතකොට මාස 3ක warranty එකක් යටතේ ඔයගොල්ලෝ buy Korea shop එකකින් මේ motherboard එක ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ පේනවා જાති 3කින් තියෙනවා gigabyte Asus. එතකොට MSI version එකක් තියෙනවා. ඉතින් ගොඩක්ම මම recommend කරනවා Asus brand එකට යන්න කියලා. ඒක ගොඩක් හොඳ brand එකක්. ඉතින් ඔය වගේ තමයි අපිට RAM slot මම හිතන්නේ 4ක් තියෙනවා. ඔව් 4ක් තියෙන Asus brand එකේ RAM slot 4ක් තියෙනවා. ඉතින් ඔයගන්ට 2GB RAM දෙක තුනක් ගහ ගන්න පුළුවන් මෙන්න මේ motherboard එක H55 motherboard එකට. ඉතින් මම ඊට පස්සේ RAM තෝරගත්තා 2GB RAM stick දෙකක් භාවිත කරනවා අපි total 4GB RAM එකක් කරගන්න. DDR3 2GB RAM kit දෙකක් භාවිත කරනවා total 4GB කරගන්න. 1333 MHz වලින් run වෙන RAM දෙකක්. ඒ වගේම VG එක අපේ වැදගත් මං ගෙවන GTX 550 Titan 1GB VRAM එක. ඉතින් මේක පට්ටම සුපිරි VG එකක්. මම ඔයගලන්ට කලින් රුපියල් 10000 PC එක කොහොමද GTA play කරන්නේ, Watch Dogs play කරන්නේ කියලා කලින් වීඩියෝ එකක් මම දැම්මා. ඒක බැලුවේ නැත්තම් මේ පැත්තේ කාඩ් එකෙන් ගිහිල්ලා දකුණු පැත්තේ උඩ කාඩ් එකෙන් දැන් මොකක් හරි එකක් පෙන්නයි. එතනින් ගියා ක්ලික් කරලා බලන්න පුළුවන් ඔයගලන්ට මේ වීඩියෝ එක. ඉතින් GTX 550 Titan කාඩ් එක මේ ගොඩක් powerful VG එකක් මේක. ගොඩක් powerful කියන්නේ Watch Dogs game එකක් වුණත් high settings වල play කරන ඔයගලන්ට මම එදා පෙන්නපු වීඩියෝ එක ඔයගලන් දකින්න ඇති. ඒ වීඩියෝ ගේම පල්ලෙහා link ඇති. ඒ වීඩියෝස් කියලා ඔයගලන් බලා ගන්න පුළුවන් YouTube එකෙන්.
ඉතින් 1GB කාඩ් එකක් මේක. ඒ කියන්නේ GTA V එක උනත් full HD දාලා play කරනවා. ඉතින් මම ඔයගලන්ට පෙන්නුවා මේ වීඩියෝ එකේදී. ඒ වගේම 720p resolution එකේදී FPS 80ක් යනවා. ඒ game play එකේදී. ඉතින් ඔය වගේ තමයි GTX 550 Titan කාඩ් එක perform කරන්නේ. superior perform කරනවා පරණ කාඩ් එකක් උනත්. ඊළඟට බලමු අපි එන අපේ hard disk එක කොච්චර තෝරගෙන තියෙනවද කියලා. එහෙනම් මම තෝරගත්තා 200GB SATA hard disk එකක් රුපියල් 1350යි. මම මේක තෝරගන්න හේතු උනේ අපි බජට් එක ගැන හිතලා. ඉතින් ඔයගලන් GB 60ක් 70ක් Windows වලට දීලා කියන්නේ Windows වලට යන්නේ කොහොමද GB 25ක් විතර තමයි. ඔයගලන් මේකට Windows 7 ගහනවා නම් ගොඩක්ම හොඳයි. 10 එක නම් මං හිතන්නේ පොඩ්ඩක් ස්පීඩ් එක වැඩ කරයි කියලා. 7 එක ගහ ගන්න ඔයගලන් ගේම් උනත් හොඳට ස්මූත්ව වැඩ කරයි. එතකොට ඉතින් 200GB hard disk එකක් තෝරගන්න. ඉතින් GB 25ක් විතර යනවා Windows වලට. ඒ කියන්නේ 60ක් විතර දීලා තියන්නේ එකට Windows section එකට. අනිත් partition වලට කොටස් කරලා ඔයගොල්ලන්ට ගේම් ටිකක් පරණ ගේම් දාන්න ඉඳ එච්චර GB 20 10 15 තමයි යන්නේ ඉඩ install වෙලා ඇද්දි ගේම් එක. ඉතින් ඒකෙන්ද 200GB hard disk එකක් ඇති කියලා මම හිතනවා. ඔයගොල්ලන්ට යන්න පුළුවන් 500GB එකට යන්න. ඉතින් ගොඩක්ම හොඳයි ඒක. හරි ඉතින් කොල්ලනේ තව අපි බලුවොත් අපේ power supply එක 400 watt power supply එකක් තෝරගත්තා 450 watt power supply එකක්. ඉතින් ඔයගොල්ලෝ ඉදිරියට machine එක upgrade කරනවා නම් තව powerful feature දානවා නම් ගොඩක්ම මේ power supply ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙයි. සාමාන්‍ය ඔයගොල්ලන්ට දාන්න පුළුවන් 760ක් වගේ දැම්මොත් 2GB කාඩ් එකක් ඔයගොල්ලන්ට හොඳ powerful power supply එක ඕන වෙන නිසා මේ power supply එක ඉදිරි අනාගතය ගැන හිතලා මම දැම්මා ඔයගොල්ලන්ගේ PC එකට. හරි මේකත් buy Korea shop එකෙන් ගත්තේ 3 months warranty එකක් සමග. ඉතින් ගොඩක්ම හොඳයි රුපියල් 800ක වගේ මුදලකට ගොඩක්ම වාසිදායකයි. මම හිතනවා 450 watt power supply එකක්. ඉතින් ඔයගොල්ලෝ මේක ටික කාලයක් ඇද ගන්න පුළුවන් මේ power supply එකේ. අවුරුදු 2-3කට. ඉතින් ඊට පස්සේ අපේ කේසින් එක අපි ඔක්කොම ටික රඳවලා තියන්නේ මේකේ අපේ PC කේස් එකේ. ඉතින් මේක තෝරගත්ත රුපියල් 1000ක් වගේ මුදලකට වෙන්නේ මේක රුපියල් 1000යි වෙන්නේ මේ කේස් එක. ඉතින් අපිට මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි මේ කේසින් එක. ඉතින් අපේ බජට් එක ගැන හිතලා මම ගත්තේ රුපියල් 15000කට පුළුවන් තරම් අඩු කරලා හොඳම performance තියෙන PC එකක් අද මම ඔයගලන්ට ගෙනල්ලා තියෙන්නේ. ඉතින් ඒක නිසා ලොකු කේසින් එකකට මම ගියේ නෑ. ඔයගලන්ට සල්ලි දිනනට රුපියල් 950ක් වගේ වියදම් කරලා ටිකක් හොඳ කේසින් එකක් තියෙනවා මීට වඩා. ඒකේ නම් warrantyත් එක්ක ගන්න පුළුවන් ඒ කේසින් එක. ඉතින් මම ඔයගලන්ට ඒකත් ඒ කේසින් එකත් පෙන්නන්න පොඩ්ඩක් ඉන්න. කේසින් එක බලමු අපි. මෙන්න මේ කේසින් එක මම ඔයගලන්ට ගන්න කියනවා. මෙන්න මේක 1950යි වෙන්නේ. නැත්තම් මෙන්න මේ කේසින් එක ගන්න තිබ්බත් ඔයගලන්ට හොඳයි. මෙන්න මේ gaming case with USB 3.0 අන්න ඔය කේසින් එක ගන්න මේකත් හොඳයි. 2050 කේසින් එක මම මේකට යන්න ගියේ නැත්තේ රුපියල් 15000කට දා ගන්න පුළුවන් සුපිරිම i3 machine නැත්තම් අද ගෙනල්ලා තියෙන්නේ. ඉතින් ගොඩක්ම බජට් අඩු කරලා මම ගන්න පුළුවන් උපරිමම අඩු කරලා තමයි ඔයගලන්ට මේ PC එක බිල් කරලා අරන් ආවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයගලන්ට රුපියල් 950ක් වගේ වියදම් ගන්න පුළුවන් නම් අර වගේ එකකට යන්න පුළුවන්. ඒ වගේ කේසින් එක ලස්සන කේසින් එක. ඉතින් ඔය වගේ තමයි අපේ PC bill එක එන වෙන්නේ i3 first gen එකත් එක්ක මාසයක warranty එකක් හම් වෙනවා i3 first generation processor එකට. ඉතින් මේ ඒකේ ගහන්න පුළුවන් games ටික මම කියන්නම් ඔයගලන්ට දැන් මොනවද කියලා. කොයිද ඒක නෑ මම මේ විදිහට තෝර ගන්නවා game set එකක්. මේකේ මම කියන්නම් දැන් ඔයගලන්ට ගහන්න පුළුවන් game ටිකක්. ඒතර ඔයගලන්ට අදහසක් ලබා ගන්න පුළුවන්. ඒතර තේරෙන්නේ නැත්නම් පල්ලෙන් කමෙන්ට් කරලා අහන්න මේක ගහන්න පුළුවන්ද කියලා. හරිද යාළුවනේ? ඉතින් මම මේක මුලින්ම පටන් ගන්නවා. මේක Assassin's Creed Remastered එක ගහන්න පුළුවන්. 3 එකේ Remastered එක ගහන්න පුළුවන්. මම බොරු නෙමෙයි කියන ඕනනම් සර්ච් කරලා බලන්න. lag නොවි ගහන්න පුළුවන් 30 fps වලට වඩා එහාට. ඉතින් මේ Ghost Recon ඒවා නම් ගහන්න බෑ. ඒ බොරු කියන්න ඕනේ නෑනේ. මම ඇත්ත කියන්න. මෙන්න මේ Splinter Cell Blacklist game එක superior ගහන්න පුළුවන්. Prince of Persia game එක superior ගහන්න පුළුවන්. තව Far Cry Primal එක ගහන්න පුළුවන්. low or medium වල දාලා. මේ Odyssey වලට නම් යන්න බෑ. Watch Dogs 1 එක ගහන්න පුළුවන්. මෙන්න මේ Division එක ගහන්න පුළුවන්. Far Cry 3 එක ගහන්න පුළුවන්. Prince of Persia මේව නම් හොඳට ගහන්න පුළුවන්. ඒ වගේම Far Cry New Dawn එක සමහර විට ඇත්තටම පුළුවන්. ඔව් 4GB RAM එකේ පුළුවන් වේද දන්නේ නැහැ. හරියටම ෂුවර් නැහැ. කොහමද ගහන්න පුළුවන්. Watch Dogs 1 එක පුළුවන්. Assassin's Creed 1 පුළුවන්. Far Cry Assassin's Creed Freedom Cry පුළුවන්. තව Brotherhood පුළුවන්. මෙන්න මේ Watch Dogs Legion කියන එකත් පුළුවන්. ඒක ඇත්තටම ඔය වගේ ගේම් ටිකක් මේකේ ප්ලේ කරන්න පුළුවන්. තව දකපු නැති ගේම් ඇති.
රේන්බෝ 6 ඒක නම් බැරි වෙයි සමහර විට. ඩිවිෂන් පුළුවන්. මෙන්න මේ ඇසින්ස් ක්‍රීඩ් රොගියු එක පුළුවන්. ක්‍රූ 1 එක බෑ. ෆාර් ක්‍රයි 5 එකත් බැරි වෙයි. ඇසින්ස් ක්‍රීඩ් 2 පුළුවන්. එතකොට බියෝන්ඩ් ගුඩ් ඩෙවිල් අන්න ඔය ගේම් එකත් පුළුවන්. තව පුළුවන් බලමු අපි තව මේකේ එච්චර තමයි මේ අපේ ගේ මෙන්න මේ ගේම් ටික මම ගහන්න පුළුවන් ගේම් ටික ඔක්කොම වගේ මෙතන මම බලලා කිව්වා. ඔයිට අමතරව තව පරණ ගේම් Black Ops 3 එක ගහන්න පුළුවන්. බයෙන්න එපා අනිවාර්යෙන් පුළුවන්. Black Ops 3 එක පුළුවන්. තව ගත්තොත් Witcher 3 The Wild Hunt ගේම් එක පුළුවන් වෙයි 4GB RAM එකේ. ඒ වගේ Dying Light ගේම් එක. තව ගත්තොත් Assassin's Creed Unity එක. ඇත්තටම Unity එක පුළුවන් වෙයි මෙතන තියෙනවා. Unity එක ඇත්තටම low settings වල play කරන්න පුළුවන්. ඔයගොල්ලෝ මේ i3 system එකේ මම මේ play කරන්න පුළුවන් ගේම් ටික තමයි කිව්වේ. ඒ ගේම් ටික play කරන්න බැරි වුණොත් හරි ගේම් play කරන්න බැරි වුණත් ඔයගොල්ලෝ මේ system එකේ මගේ videos අය කවදාවත් බලන්න එපා. මම ඒක ඔයගොල්ලන්ට recommend කරලා කියනවා. අනිවාර්යෙන් මේ මම කියපු ගේම් ටික මේකේ ගහන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට ලොකු දේ අදහස් දුන්නේ නැහැ. ෆාක් මේ නිව් ඩෝම් මේ ඔඩිසි ගහන්න පුළුවන් කිව්වේ නෑ මම. මට පුළුවන් කියන හිතන දේ මම මේ ඔයගොල්ලන්ට කියලා තියෙන මේ ගේම් ටික ගහන්න පුළුවන් ගේම් ටික කියලා තියෙන මේ රොග් එක කිව්වම ඔය ගේම් ඔක්කොම මම කියපු ගේම් ටික ගහන්න පුළුවන්. බැරි වුණොත් මගේ වීඩියෝස් ආයි බලන්න එපා. මම unsubscribe කරලා යන්න ඔයගොල්ලෝ. ඒක නිසා අනිවාර්යෙන් මේක පුළුවන් නිසා තමයි මම කිව්වේ. ඉතින් එහෙනම් වීඩියෝ එක නම් මෙතනින් අවසන් කරනවා. channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. like එකක් දාන්න, comment එකක් දාන්න. ප්‍රශ්න තියෙනවා නම් අහන්න comment section එකේ. එහෙනම් ඉතින් අදට මම විසම් ගන්නවා. සුබ දවසක්. Enemy is an option. We all listen now, we go down.